පුළුවන් එක් ඉන්නවා නම් දැනොත් ඔය වීඩියෝ ගන්න ඉන්නවනම් ඊයේ පෙරේද මෙතන මම බයින් එක ගැන ලොකු මේකක් හොයනවා. බැන්නට මොකද මල් ලෙඩේ හොඳ වෙනවද? ඒකනේ බා. ගහලා හරි බැලලා දැන් උඹලට ඔය බයින් නැතුව ඔය හොඳට උඹල ලක්ෂ ගණන් අරගෙන ඉවරලා රෝද පුටු එවන්නේ නැද්ද මම මේක ඉන්න සත්මුණවත් යුග පුරුදු ටික. ඔය එක එක දැඟිල දික් කරලා දුට හොරා හොරා කියලා. උන්ගේ හොයන්නේ නැනවද? නැහැ, ඒ හොයන්නේ නැහැ. ඇයි බා? මාරයිනේ. නොපෙනෙන ඇහැට මෙතන පේනකොට එකම එකම විස්මිත නැද්ද බා? ඈ? තේරුම් ගන්න. මං කියන්නේ කියලා කියලා පාවෙලා තියෙන. හරි එනං විතකම් කරද්දී ඔළුව හොඳට තියන්න මගේ ඉක්මනට වලට යන්න පුළුවන් විස්මිත ප්‍රති බල අරන් යන්න පුළුවන්. ඒ අතරේදී මෙතන හොඳ නැත්තම් බය නැතුව ගෙදර යන්න. හොඳ නැත්තම් නැවත වතාවක් එන්න. මොකද මට කියන්න බෑ පළවෙනි පාරෙන් හොඳ වෙයිද දෙපාරෙන් හොඳ වෙයිද කියන්න මට බෑ. ඈ ඕගොල්ලෝ බලන්න මෙතන ලෝකේ කාටවත් හොඳ කාණ්ඩ බැරි ලේද මෙතන හොඳ වෙන අවස්ථාව වල දකි කන් ඇහෙන්නේ නැති කරාපිටියේ ડોක්ටර්ලා මෙහෙට එනවා කිව්වොත් ඔයාලට හිතන්න බෑ නේද? කන් ඇහෙන්නේ නැති ජීවිත හොඳ කරන්න බැරි කම් මංගාවට ඇවිල්ලා හොඳ වෙනවා මෙතන. ඔය අතර හොඳ නෑ නැත් ඉන්නවා. මන්ද පලි තව පාරක් ඇවිල්ලා බල බලකුනේ දැන් වෙනතෙන් වලට වීදම් කර කර යන්නේ ඒ වගේ වරේලා එන්න කාටවත් අල්ල නැත්නම් ඕන වෙලාවක මේ මංගාවට වෙලා මන් දෙනවා ඕම නෙමෙයි 20000 වල් හැර දීලා 10 15000 ඕන තරම් මං හැර දීදී මිනිතුට වෙනකම් කරලා තියෙන්නේ මට එපා වුණා හැර දෙන්නේ නැහැ දැන් නැත්නම් බෑනේ ඔක කරන්න නේදේ බාගට හොඳ වෙනකොට පාරේ බද්ද කියවිලා මෙන්න හැර කරන් යනවා අහු වෙනවා ඒක එපා වෙන්නේ නැද්ද ඉතින් ඒක තමයි පුතා ඉතින් මං දෙන්නාස වගේම තමයි නොදෙන්නත් හරි කැමතියි. එපා වුණොත් එපා ඕන වුණොත් ඕන. ඉතින් ඒක තමයි දැන් මේකත් නැති කරන්න එපා. මේක කමන්න නෑ. සාමාන්‍ය රුපියල් 1000ක් 2000ක 3000ක වීදමන්නේ දැන් දෙන්නේ. එහෙනම් මට ගැටලුවක් නෑ. ඈ ඕගොල්ලන්ට සල්ලි නැත්තම් ඕන වෙලාවක ඇවිල්ලා ලැජ්ජ වෙන්න එපා. වරෙල්ලා කියපල්ලා අපිට එන්න සල්ලි නෑ ඉතින්. ඈ තමන් ඇවිල්ලා ඒ යන වීදම මං දෙන්න. තමන් ගෙලේ හොත කරගන්නilla මට ඕන. මම දන්නේ නෑ පුතේ උඹලගේ ලෙඩේ එකෙන් දෙකෙන් හොද වෙයිද තුනෙන් හතරෙන් හොද වෙයිද මම දන්නේ නෑ. එහෙනම් වැඩි ප්‍රතිශතයක් පළවෙනි අවස්ථාවෙන් හොඳ වෙනවා. ඒ බදිද? මේ කාටවත් බැරි ලෙඩු ටිකන්නේ මංගාවට එන්නේ. ඔය අතර 100ක් බලනකොට 80ක් විතර පළවෙනි අවස්ථාවෙන් හොඳ වෙනකොට බදිද බා? සමහර කට්ටියනවා බස් එකක් ආවගේ බස් එකම හොඳයි. ඈ? ඉතින් ඔන්න ඔය වගේ තත්ත්ව තියෙනවා.